මෙන්න අපිට ලැබුණු තවත් විශේෂ පුවතක්. නව කැලණි පාලමේ සිට අතුරුගිරිය දක්වා කුළුණු මත දිවෙන කිලෝමීටර් 16.4ක අධිවේගී මාර්ගයේ හා ගැටඹේ කොහුවල කොම්පඤ්ඤ වීදියේ විනිසුරු අක්බර් මාවත හා උත්තරානන්ද මාවත බාලදක්ෂ මාවත හා චීත්තම්පලම් ඒ ගාඩ් නගර මාවත යන ස්ථානවල ඉදිබන නව ගුවන් පාලම් 6ක වැඩ ආරම්භ කිරීමේ අවස්ථාවට එක්වෙමින් මහාමාර්ග ඇමති ජොන්ස්ටන් ප්‍රනාන්දු මහතා අදහස් පළ කරයි. බාන්ස් ආණ්ඩුකාරවරයාගෙන් පස්සේ මේ රටේ මහාමාර්ග විප්ලවයක් ඇති වුණා නම් ඒ අග්‍රමාත්‍යතුමනි ඔබතුමා ජනාධිපතිවරයාව සිටි කාලයේදී ඔබතුමා තමයි කොළඹට සීමා වී තිබුණු කාපට් මාර්ග මේ රටේ අස්සක් මුල්ලක් නැර ගෙනිහිල්ලා කිලෝමීටර් 12000ක් 13000ක් දක්වා යුද්ධයක් කරන ගමන් මේ රටේ යටිතල පහසුකම් දියුණු කරපු නායකයා. අධිවේගී මාර්ග සංස්කෘතිය නිර්මාණය කරපු හඳුන්වා දුන්න නායකයා ඔබතුමයි. ඔබතුමා 2015දී පැරදුනේ නැත්තම් මේ ඔක්කොම ගුවන් පාලම් හදලා විශාල දියුණුවක් ලබන්න තිබ්බා. අමාත්‍යවරයා වැඩිදුරටත් කියා සිටී. මෙවැනිම පුවත් දැනගැනීමට අපගේ චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.